ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම. අද මම ඔයාලට අරගෙන ආවේ ලේසියෙන්ම ගෙදර හදා ගන්න පුළුවන් චොක්ලට් ක්‍රීම් එකක්. ඉතින් මේක හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. පාසල් යන බබාලට උදේට පාන් වලට එහෙම ගාලා දෙන්න පුළුවන්. මෙතන තියෙනවා කොකෝ පවුඩර් මම අරන් තියෙන්නේ ග්‍රෑම් 100ක්. ඊට පස්සේ පාන් පිටි අරන් තියෙනවා තේ හැඳි එකමාරක්. ඊට පස්සේ ලුණු පිංචක් ගන්න. මේ ටික ඊට පස්සේ එකට එකතු කරලා හලා ගන්න ඕනේ මේ විදිහට. ලොකු ප්‍රමාණයක් ගන්න එපා. කුඩා ප්‍රමාණ අරගෙන මේ වගේ කුඩා ප්‍රමාණයක් හදා ගන්න. සතියක් විතර ඕගොල්ලන්ට ෆ්‍රිජ් එකේ තියලා තියන්න පුළුවන්. ඊට පස්සේ මම අරන් තියෙනවා ෆ්‍රෙෂ් මිල්ක් එක මිලිලීටර් 220ක් මේ විදිහට. ඊට පස්සේ බටර් මේස හැඳි එකක් අරන් තියෙනවා. මේක සාමාන්‍ය ගින්දරේ තියලා හොඳට කලවම් කරන්න ඕනේ. මම ඒකටම එකතු කරනවා සීනි ග්‍රෑම් 50. ඉතින් මේක සාමාන්‍ය ගින්දරේ හොඳට කලවම් කරන්න ඕනේ. බටර් ටික සීනි ටික දිය වෙනකන්. ඊට පස්සේ හොඳට මේ වගේ පෙන දාගෙන උතුරගෙන එනකොට කොකෝ පවුඩර් ටික එකතු කරනවා. එකතු කරලා හොඳට කලවම් කරන්න ඕනේ. මොකද නැත්තම් කොකෝ පවුඩර් ටික හැම එකට ඇලෙන්න බලන නිසා යඩියට හොඳට කලවම් කරගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ විනාඩියක් දෙකක් හොඳට කලවම් කරලා සාමාන්‍ය ගින්දරේ තියලා තියන්න ඕනේ. එතකොට මේ විදිහට හොඳට නැවතත් පෙන දාලා මේ වගේ උතුරගෙන එනවා. ඉතින් ඕගොල්ලන්ට මේක දෙවිදිහකට ගන්න පුළුවන්. එකක් තමයි ක්‍රීම් එක වගේ නැතුව ඕගොල්ලන්ට පුළුවන් ටිකක් බබාලට මේ විදිහට මෙන්න මේ වගේ තරමට ගන්න. ඉතින් එතකොට ඕගොල්ලන්ට පුළුවන් බබාලට අමතර වේල් වගේ හදනකොට දාලා දෙන්න. පෑන් කේක් වගේ හදනකොට උඩින් දාලා දෙන්න පුළුවන්. මේ වගේ මම ගත්තේ මේ වගේ ක්‍රීම් එක. ඉතින් මේක පාන් වලට එහෙම ගාලා දෙන්න පුළුවන්. තව අමතර වේල් හදනකොට බබාලට අපිට මේකෙන් ටිකක් එකතු කරන්න පුළුවන්. ඒ වගේම කේක් එකක් හදනකොට උනත් අපිට ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි ලේසියෙන්ම හදාගත්ත චොක්ලට් ක්‍රීම් එක. හරිම ලේසි හදන්න. ඉතින් බබාලට අවුරුද්දෙන් උඩ බබාලට තමයි මේක දෙන්න පුළුවන්. මොකද අවුරුද්දෙන් උඩ උනත් ටිකක් අවුරුදු දෙකමාරක් විතර වගේ වෙනකන් ඉන්න වෙනවා. මොකද ගොඩක් පැණි රස ගතිය වැඩි මේකේ. මොකද අපි සීනි හැම එකතු කරලානේ හදන්නේ. නිසා පාසල් යන බබාලට වගේ නම් අපිට පුළුවන් උදේට ලේසියෙන්ම උදේ කෑම එක හදලා දෙන්න මේක පාවිච්චි කරලා. කීප දෙනෙක්ම මගෙන් චොක්ලට් ක්‍රීම් හදන රෙසිපි එක ඉල්ලුවා. ඉතින් මේ තියෙන රෙසිපි එක හරිම ලේසියෙන් හදන්න පුළුවන්. හදලා බලන්න. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් මේ වගේ ලේසියෙන් හදා ගන්න පුළුවන් දෙයක් අරන් එන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.